हाय मैं विमुक्ति संगी संगीत बंदी मोई गोलंट लेसन एक गेन बेलुना पोड कालेकिंग लेसन फाइव एक करना थी इन्नी पोड बिसी वेला इटे मेज असले एकाई ओन मंग आई आई लेसन निका मितरी इसर हाट दिगड़ मंग गोलंट गिटार को तरक ने ओन इंस्ट्रूमेंट है हमें इंस्ट्रूमेंट है नमक येलो देनवा गिटार लेसन सिवर वेला मेचर कल अभी करपो लेसन गत्ता हम लेसन वन ने किन लेसन फोर एक नका मंग गोलंट येलो देने अभी गाना खता करत तभी पोड లెసన్ వన్ కి ఇంకా మనకి వెళ్తున్న ఎగులుంట గిటార్ కి స్ట్రింగ్స్ నేమ్ కరాన్ని కొహమద కొహమద అది కోవర్ టెక్ ప్లే కరాన్ని పంచ కక్ కొంద గాన్ని మే వినకం కోడ్స్ మేజర్ కోడ్స్ పహక్ కిల్దున్న మేజర్ కోడ్స్ పహక్ మే వినకం ఎగులుంట కియల్ దియల్ తీనో ఏ వగేమ తమై ఏ కోడ్స్ అబి ప్లే కరాన్ని కొహమద కి మనం ఎగులుంట కియల్దున్న ఏ మేజర్ కోడ్స్ పహ తమై సి మేజర్ కోడ్ ఎక ఎఫ్ మేజర్ కోడ్ ఎక ఏ మేజర్ కోడ్ ఎక డి మేజర్ కోడ్ ఎక సహా ఇ మేజర్ కోడ్ ఎక అది మనం ఎగులుంట తవత్ ఇతరల తిన కోడ్ దెక కిల్దినేన్ని ఏ కోడ్ దెక కిల్దున్నట పస్సే ఓయగుల్లో మేజర్ కోడ్స్ గిటార్ మేజర్ కోడ్ వలన్ ఓయగుల్లో హెమదేమ దెనగన్నో మేజర్ కోడ్స్ ఇక తిరిగి ఇట్ పస్సే మనం మైనర్ కోడ్స్ కీల్ తిందనో హరి హెనం అపిదన్ పటంగమ రైట్ ఎనం మంగుల్ల దెన్ కీల్ తిందన్ని కొహమద అబి మేజర్ జి మేజర్ కోడ్ దగ అలాన్ని కీల్ ఓయగుల్ల ఫస్ట్ లెసన్ మంగ డిస్క్రిప్షన్ నికే దాలాది మే ఫస్ట్ లెసన్స్ మగ రిచ్ కట్టిట మే లింక్ ఇక దాలాది ఏగుల్ల బలన్న ఏవా మే కలి కోడ్స్ బలన్న කොහොමද ප්ලේ කරේ මේ ෆ්‍රෙට්ස් ස්ට්‍රිංස් කොහොමද ටච් කරන්නේ කියලා හරි එහෙනම් G major chord එක කොහොමද අපි G major chord එක ගලපන්නේ G major chord එකේ ටෝන් එක කොහොමද G major chord එක ගලන්නේ කොහොම තමයි එහෙනම් පටන් ගමු මම මේ ඇඟිලි පහට යත් ඇඟිලි පහට සුළු ඇඟිල්ල වැද ඇඟිල්ල මැද ඇඟිල්ල දබර ඇඟිල්ල మాపటంగిలి కినోడ వడా హొందై మమ్ మేక దా గన్నవ మే యాంగిలి వల్ట 1 2 3 4 5 కిలా హరు ఎహనం అపి పటంగము 1 2 3 4 5 గుండు దెన్నడ మతక తీయ గంట ఒగులుండు పస్సే మమ ఏ గన్న నోట్ ఎకక్ దెన్నవ నెక్స్ట్ వీడియోకే కొహమద యాంగిలి పహ నమ్ కరగన కోడ్స్ అపి దా గన్న కిలా గిటార్ కే ఎహనం పలని స్ట్రింగ్ ఎక మే అటే ఇందన్ తమై కౌంట్ కరునా కిలా మమ గుండు కలిం కేల్ దిమి పలని స్ట్రింగ్ ఎక පළවෙනි ස්ට්‍රින් එකේ තුන්වෙනි ෆ්‍රෙට් එකේ 1 2 3 තුන්වෙනි ෆ්‍රෙට් එකේ මේ ෆ්‍රෙට් කියන්නේ මේ මැද කොටස් වලට මම ඔයගොල්ලෝ කිව්වා මුල වීඩියෝස් රිෆර් කරලා ඔයගොල්ලෝ බලන්න පළවෙනි ස්ට්‍රින් එකේ 3rd ෆ්‍රෙට් එකේ අපි තියනවා පළවෙනි ඇඟිල්ල මේ පැත්තෙන් කවුන්ට් කරාම මෙහෙම තිබ්බ 1 2 3 4 5 පළවෙනි ඇඟිල්ල පළවෙනි ස්ට්‍රින් එකේ 3rd ෆ්‍රෙට් එකේ අපි තියනවා ඊළඟට ඊළඟට අපි ගන්නවා තුන්වෙනි ඇඟිල්ල ඒ කියන්නේ 1 2 3 තුන්වෙනි ඇඟිල්ල අපි තියනවා 1 2 3 4 5 පස්වෙනි ස්ට්‍රින් එක යටින් දැන් කවුන්ට් කරාම පස්වෙනි ස්ට්‍රින් එකේ දෙවෙනි ෆ්‍රෙට් එකේ අපි තියනවා තුන්වෙනි ඇඟිල්ල මෙන්න මේ විදිහට තුන්වෙනි ඇඟිල්ල අපි සෙකන්ඩ් ෆ්‍රෙට් එකේ තියනවා යටින් දැන් කවුන්ට් කරාම පස්වෙනි ස්ට්‍රින් එකේ ඊට පස්සේ අපි දෙවෙනි ඇඟිල්ල 1 2 දෙවෙනි ඇඟිල්ල අපි අන්තිම ස්ට්‍රින් එකේ කියන්නේ 1 2 3 4 5 6 හයවෙනි ස්ට්‍රින් එකේ තුන්වෙනි ෆ්‍රෙට් එකේ තුන්වෙනි ෆ්‍රෙට් එකේ තියෙන ඕනෝක තමයි G major chord එක. තමයි G major chord එක. ඊළඟට අපි බලමු B major chord එක. දැන් ඔයගොල්ලන්ට මේ last chord එක කියලා දෙන්නේ major chords වලින් ඔයගොල්ලන්ට අන්තිම chord එක කියලා දෙන්නේ කලින් ඔයගොල්ලන්ට chords පහක් කියලා දුන්නා. ඊළඟට අපි බලමු B major chord එක ගලන්නේ කොහොමද ඔයගොල්ලෝ අර විදිහටම 1 2 3 4 5 කියලා ඇඟිලි පහ නම් කරගෙන දැනට ඔළුවේ තියාගෙන ඉන්න. පස්සේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්න. අපි බලමු දැන් කොහොමද B major chord එක අපි අල්ලන්නේ කියලා. B major chord එක අපි අල්ලන්නේ 4 වෙනි string එක. 4 වෙනි string sorry 4 වෙනි finger එක. 4 වෙනි ඇඟිල්ල තියෙනවා. 4 වෙනි ඇඟිල්ල අපි තියෙනවා අන්තිම string එක. ඒ කියන්නේ first sorry first string එකේ second fret එක. ඒ කියන්නේ පළවෙනි කම්බියේ දෙවෙනි fret එකේ අපි තියෙනවා 4 වෙනි ඇඟිල්ල මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයගොල්ලෝ මතකද අපි A chord එක ඇල්ලුවා. A major chord එක ඇල්ලුවා මෙන්න මෙහෙම. හාන් ඒ විදිහට මෙතන අල්ලනවා. ඒක මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. first finger එක තියෙනවා 1 2 second string එකේ මේ පැත්තෙන් count කරාම 4 වෙනි fret එකේ. ඊළඟට second finger එක second finger එක එහෙම තිබ්බම ඊළඟට උඩින් තියෙන එක ඒ කියන්නේ තුන්වෙනි string එකේ තියෙනවා. හතරවෙනි finger එක අපි තියෙනවා හතරවෙනි string එකේ
මෙහිඳන් කොලම් කරාම මේ තුනම තියෙන්නේ 1 2 3 4 හතරවෙනි ෆ්‍රෙට් එකේ. හතරවෙනි ෆ්‍රෙට් එකේ තමයි මේ තුනම තියෙන්නේ. ඒ නෝට්ස් තුනම තියෙන්නේ හතරවෙනි ෆ්‍රෙට් එකේ. මෙන්න මෙහෙම තමයි අල්ලන්නේ. හරිද? ආයෙ ඔයගොල්ලෝ බලා ගන්න. මම ඊළඟ ලෙසන්ස් වලදී කියලා දෙනවා කොහොමද අපි මේ ඇඟිලි පහ ගන්න කවුන්ට් කරලා ඉවරලා මම නෝට් ටැබ් දෙනවා ඒකලෝ. ඒකට ඔයගොල්ලෝ මම ඒක වැඩිපුර ඩිස්ක්‍රයිබ් කරනවා. දැනට මෙහෙම මතක තියාගන්න. හතරවෙනි ෆ්‍රෙට් එකේ මෙන්න මේ විදිහට තමයි තියන්නේ. second third fourth string වල තමයි 1 2 3 ඇඟිලි ටික තියන්නේ. හතරවෙනි finger එක අපි තියන්නේ first string එකේ second fret එකේ. මෙන්න මෙතන තමයි B major chord එක play කරන්නේ. right අපි මේ විදිහට තමයි G major chord එකයි B major chord එකයි play කරේ. දැන් ඔයගොල්ලන්ට ඔක්කොම major chords මම කියලා දීලා තියෙන්නේ description එකේ දාලා ඇති link එක first video එකේ. එතන ඉඳන් දිගටම බලන්න ඉන්න ආයතෙන් බලන කට්ටිය. හරි, එහෙනම් ඊළඟ video එකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ chords ටික, major chords ටික කොහොමද අපි අල්ලන විදිය note එකක් විදියට. මම ඔයගොල්ලන්ට ඒකට කිසියම් note එකක් දෙනවා. ඒක ඔයගොල්ලන්ට පොතකුයි පැනකුයි අරන් ලියා ගන්න වෙනවා. ඒක ඊළඟ next video එකේ මම ඔයාලට කියලා දෙන්නම්. දැනට මේ ලෙසන්ස් ටික මෙච්චර මෙතෙක් කරපු ලෙසන්ස් ටික නැවත නැවත ප්‍රැක්ටිස් කරන්න. කම්මැලි වෙලා බෑ. ගිටාර් එක ප්ලේ කරන්න ඕන නම් අපිට ඒකට විතරම බලයක් හම්බෙන්නේ නැහැ. ගිටාර් එක ප්ලේ කරන්න මෙහෙම එක පාට ප්ලේ කරන්න බෑ අපිට. මම උනත් තාම ඉගෙන ගන්නවා ගිටාර් එක ඇතුළුව හැම ඉන්ස්ට්‍රුමන්ට් එකක්ම මියුසික් ඉගෙන ගන්නවා. සෝ නිතරම ප්‍රැක්ටිස් කරන්න. කම්මැලි වෙන්න බෑ ප්‍රැක්ටිස් වලට. ඊළඟට අතර දිනවා අර මෙහෙ දිනවා කියලා නවත්තන්න බෑ. එතකොට ඒක Taman තමයි පාඩු වෙන්නේ. හරි, නම් මගේ ලෙසන්ස් හොඳට බලන්න. තව ඔයගොල්ලෝ අදහස් තියනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම subscribe කරන්න මගේ channel එක, share කරන්න, thumbs up එකක් දෙන්න. හරි, thank you. අපි next video එකේ හම්බෙමු.